හේ යාළුවනේ, අපි අද සසිකගේ ඩ්‍රයිවිං මේකේ අපි අද පාර්ට් 2 කරන්න යන්නේ. ඉතින් අපි යනවා අද කොහෙටද? උදලේ කනත්ත බලා ධාවනය කරන මිත්‍රවරුනි. ඔව් සමා වෙන්න ඕන. පොඩ්ඩි දැන් මට පස්ස පේන්නෙත් නෑ. මිත්‍රවරුනි ඔයාලට කියන්න තියෙනවා විශේෂ ආරංචියක්. තව සති දෙකකින් අපේ ඔෆිෂියල් මියුසික් වීඩියෝ එකක් රිලීස් වෙන්න තියෙනවා. සිරාවටම. පලයන් බය. සිරාවටම කියන්නේ. පලයන්. සිරාවටම කියන්නේ අපේ ඔෆිෂියල් මේ මියුසික් වීඩියෝ එකක් රිලීස් වෙන්න තියෙනවා. වීඩියෝ එකක් නැති වුණත් ට්‍රැක් එක හරි අපි රිලීස් කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. දැනට පොඩ්ඩක් මේ දවස්වල පොඩ්ඩක් මට පැහැදිලි කරලා ඉඳන් මොන නෑ සිරාවටම අපි රැප් එකක් කරලා ඒක දා අර දැම්මේ නැද්ද ටෙරි? ඔයාට දැම්මේ නෑ? ආ ඔව් මට රැප් එක දැම්ම මොකද බං ඒ? අපි මයි ටෙරි ඒක කර ෆස්ට් ටයිම් අපි දෙන්න මේ කොලැබොරේෂන් එකකින් කරපු පළවෙනි රැප් එක ඒක. කියන්නේ අපි ඔය ආතල් එකේ සින්දුවක් අහගෙන ඉන්න ගමන් ට්‍රැක් එකක් ප්ලේ ඒ උඹලා දෙන්නද කියවන්නේ නෑ? ඔව් අපි දෙන්න තමයි. පලයන් යන්න. මේ අයියෝ මේ මගේ මේ ඔන්න වොයිස් රෙකෝඩර් එකෙන්ම මං ඔයාලට ප්ලේ කරලා පෙන්නන්නම්. හරි. ඒක මේ සර්ප්‍රයිස් එක එක්ක ඕනේ අපි සර්ප්‍රයිස් එකක් හරි කමක් නෑ ඒක ඇල දාන්න ඕනේ අපි කට් කරලා දාගමු. ඒක හරිද? මට ප්ලේ කරහන්කො නේ. අපි ආයිත් දැන් නෑ. ඔව්, හරිද මේ හරි ඔව්, ඔව්, හොඳ සුපිරි ක්වොලිටි එකෙන් එන්න මං තියෙනවා ඕක එදා ඇහුවා බං ඇත්තට දෙයක් මට හිතුන්නේ නෑ. ඈ? හායි ගුඩ් මෝර්නිං. ඔව් අපේ සැඟවුණු අමුත්තා පැමිණ සිටිනවා මිත්‍රවරුනි. ඔව්. ආසනය රෙඩි කරගන්නවා. මේ මොකක්ද තියෙන්නේ? අය තියෙන තියෙන තැන් වල පනින්න බෑ. හරි. නෑ හැබැයි මං ඈ. ඔව් දැන් නෑ. ලයිසන් එක දැන් පර්ස් එකේ තියෙනවා. ලයිසන් එක පර්ස් එකේ තියෙනවා. හම්බ වෙනවා මේ පොඩ ඔළුව දාන්න එක මැද්දෙන්. මැද්ද පොඩ ඔළුව දාන්න. ඔය මේ මැද්දෙන් ඔළුව දාන්න පොඩ්ඩක්. මට ඕන. මම විශ්වාස කරලා ඔය යන්නේ කියලා. මාව පේන්නේ නෑ බං යකෙක් වගේ. ඒ තමයි. දත් ටික පොඩ්ඩක් ඉස්සරහට ආව නම් හරි. ඒක එච්චරයි අපි සර්ප්‍රයිස් එකක් කොහොම මේ.